නවත්තන්න නවත්තන්න නවත්තන්න. අදටම මාට්ටු වුණානේ. අතටම මාට්ටු. ෆෝන් එක කනේ ගහගෙන බයික් පදින්න බෑ කියලා නීතියක් තියෙනවා නේද? ආ කනටම මාට්ටු. ඔය වීඩියෝ කරන එක නවත්තනවා. නෑ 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 නෑ. අපි නම් අද මේක නවත්තන්නේ. අපි අද මේක රෙකෝඩ් කරලා සෝෂල් මීඩියා දානවාමයි. Social media? Social media? තේරුන්නේ නෑ? Facebook, Insta, Twitter, Tinder, Viber, WhatsApp, Telegram, Kilogram. Kilogram? Letterbox, post box, cake box, Signal, Cloga, TikTok, අර ටොක්, මේ ටොක්, WeChat, ShareChat, Snapchat, කෑල්ලගේ chat. කෑල්ලගේ chat? තමුන් සෙල්ලම් කරන්නේ පොලිසියත් එක්ක. මේක cricket, football, volleyball, basketball, tennis ball, rubber ball, badminton, hockey, rugger කියලා හිතුවද? එතකොට ඔයාලා සෙල්ලම් කරාම හරිද? අපි සෙල්ලම් කරාම තමයි වැරදි. නීතිය නම් නීතිය. කෝ දැන් එතකොට තමුන්ගේ හෙල්මට්? මම මේ හෙල්මට් දාගෙන ඉන්නේ. මේ කවුද මේ හෙල්මට් දැම්මේ නෑ කිව්වේ? මේ බොරුවට කියනවා මේ අපි මේ මම මේ හෙල්මට් එක දැම්මේ නෑ කියලා. මට මේ හෙල්මට් එකකුත් තියෙනවා. ඊට පස්සේ බලන්න මේ මගේ මේ මේ යාළුවත් හෙල්මට් එක දාගෙන ඉන්නේ. මේ මේ බලන්න මේ මේ එහෙම කතා කියන්න එපා. බලන්න මේ මහතුරු කියන කතා. අපි හෙල්මට් දාලා නෑ කියලා බොරුවට කෑ ගහනවා මෙතන. එයාලගේ වැරදි වහගන්න අපිට එක එක බොරු කියනවා ගයිස්. හරි හරි. අපි මේක කතා කරලා විසඳගමු. මොනවද කතා කරන්න තියෙන්නේ? ඕනම ප්‍රශ්නයක් කතා කරලා විසඳ ගන්න පුළුවන් නේ මල්ලි. එතන කතා කරන්න වීඩියෝ දෙයක් එක පහළට දාන්නකෝ පොඩ්ඩක්. මොනවද දැන් ඔයා ඔය කියන්නේ? හරි හරි මල්ලි එහෙම නෑ පොඩ්ඩක් වෙන්න ඕන නෑ. දේව ඔය වගේ දේවල් වෙනවා ඉතින්. උඹ කිව්වනේ පොයට බාර් වහල් කියලා කොහෙවත් බෝතලයක් ගන්න බෑ කියලා. මං දැන් බෝතලයක් ගත්තා යකෝ. වරෙන් වරෙන් ඉක්මනට අපේ කොල්ලෝ සෙට් වෙන්න යන්නේ. අප්පට සිරි. උඹ උඹ මාර ඩයල් යන්න බං. හරි හරි ඉඳපන් ඉඳපන් මං එනවා. කතා කරලා විසඳගමුකෝ. මේක තියාගන්නකෝ. මේ මොකද? හරි. ඒක මං බලා ගන්නම්කෝ. මල්ලි සම් මහත්තයා දැන් ඔයාට සල්ලි දුන්නානේ. හරි හරි. ඒ නිසා ප්‍රශ්නයක් ඇති නෑ. නැවතියන් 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 නැවතියන්. සෑම් මහත්තයා මොකෝ කේස් එක? මේ මනුස්සයත් එක්ක ආපු එකා මගේ බයිසිකලේ ඉස්සුවා. හැලෝ. ඔව් කියන්න සාජන් මහත්තයා. මිස් කොහෙද ඉන්නේ? ආ මම මේ ඔතලාව හන්දියට ආවා පොඩි වැඩකට. අනේ මිස් මගේ බයිසිකලේ උස්සන් ආව සුදු කොල්ලෙක්. හෙල්මට් එකකුත් නෑ. ඔය පාරෙන් එයි දැන්. මිස් අනේ පොඩ්ඩක් අල්ලගන්න. මං එන්නම් ඉක්මනට. ආ එහෙමද සාජන් මහත්තයා? හරි හරි මං අල්ලන්නම් මං අල්ලන්නම්. හරි හරි. තමුසේ කවුද? උඹ මොකද මෙතන කරන්නේ? සර් මේ මේ මහත්තයා මේ බයිසිකලේ ඉද්දි ෆෝන් එක කනෙන් අහන් ආවා. ඒක අපි වීඩියෝ කරා. තමුසේට සාක්ෂි තියෙනවද? සාක්ෂි තියෙනවා සර්. යාළුවා ළඟ. ඉන්න සර් මං කෝල් එකක් ගන්නම්. ඔය යාළුවා. යාළුවා ගියා සර්. කෝල් එකක් ගනින්. සර් ෆෝන් එකේ සල්ලි නෑනේ සර්. ෆෝන් එකේ සල්ලි නෑ. අරු බයික් එක ඉස්සුවා. එතකොට මේ බයික් එක කාගේ? ඒ මගේ සර්. ඔව් ගන්නවා බණ්ඩ ලයිසන් ඉන්ෂුරන්ස්. හ්ම් ගනින්. ආ සර්. හ්ම් මේකේ දින පැනලා. මේකෙත් දින පැනලා. මාස 4ක් වෙනවා දින පැනලා. උඹ අපේ උන්ව රෙකෝඩ් කරන්න. දැන් උඹ හිනා වියන් හොඳට. හිනා වියන් හොඳට. ඉවන උඹට හිනා වියන්. ආ සර් සර් ගෙන් ගත්ත සල්ලි ටික සර්. මොන සල්ලිද? මං ගත්ත සල්ලි. සර් මගෙන් මොන? ගත්ත සල්ලි සර්. අනේ මං ගත්ත ජරාවක් නෑ. අමුසෙන් මට මේ පගාවක් දෙන්න යනවා. අනේ අනේ නගිනවා මේකට. අනේ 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 ගන්න. ආ දියන් දියන් ඕක.